ස්වාමිනී, මම යාඥා කරනවා. මේ උදෑසන යාඥාව නිරන්තරයෙන්ම අසන්නා වූ සෑම දරුවෙක්ගේ ජීවිතවලට ඔබගේ කරුණාව, ඔබගේ අනුග්‍රහය නිදහස් කළ මැනව, ඔවුන්ගේ රැකියාවන් ආශිර්වාද කළ මැනව, ඔවුන්ගේ ණය ප්‍රශ්න වලින් ඔවුන්ව ගලවලා ඔවුන්ව බොහෝ සඵලවත් ජීවිත ගත කරන පිණිස අද උදෑසන නාසරී යේසුස් වහන්සේගේ නාමයෙන් මේ දරුවන්ව භාර කර කැප කරනවා. විදේශ රටවල සිටින සියලු දරුවන්ට ඒ වීසා ලැබෙන්නටත් ඔවුන්ට ජයග්‍රාහී ලෙස නැවත ඔවුන්ගේ මව් දේශයට පැමිණෙන පිණිස ඔවුන්ගේ ආර්ථිකය සඵලවත් කළ මැනව. මේ යාඥාවේ ලැබෙන ගෞරවය, මේ යාඥාවේ ලැබෙන මහිමය අපි ඔබ වහන්සේට පුද කරනවා. ශුද්ධාත්මයන් වහන්සේ කරණ කොටගෙන නාසරියේ යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ බලවත් වූ ශුද්ධ වූ නාමය නිසාය. ආමේන්, ආමේන්..